සතිමත් බව එහෙම නැත්නම් ධර්මයේ පුරුදු කරන කෙනාගේ ලක්ෂණයන්ගෙන් ප්‍රධාන ලක්ෂණයක් ගැන කියවිලා දෙනවා. එයාට විශේෂ කාරණාවල් ගැන මනවින් හඳුනා ගන්නට හැකියාවක් තියෙන බවයි කියලා දෙන්නේ. සම්පන්න විද්‍යාචරණ පටිසතා කියලා කියනවා. මේකට හේතුව මේ වර්තමාන මොහොත තුල ජීවත් වෙන්න උත්සාහවන්ත වෙන ශ්‍රාවකයා ඉගෙන ගන්න පටන් ගන්නවා තමන්ගේ හිත අතීතයට යනවා සහ අනාගතයට යනවා කියලා. යම් වෙලාවක අතීතයට තමන්ගේ හිත ගිහිල්ලා තිබුණා නම් හෝ අනාගතයට ගිහිල්ලා තිබුණා නම් ධර්මය අහනට කලින් අපි සාමාන්‍යයෙන් කරන දේ තමයි දොස් පවරා ගන්නවා මෙහෙම දෙයක් වුණායි කියලා. ඒ වගේම ආපස්සට එන්න දන්නෙත් නැහැ. සතිපට්ඨානයේ වඩන කෙනා අතීතයට ගියා හෝ අනාගතයට ගියා හෝ කියන මේ දෙක දිහා දකින්නේ ඵලයක් හැටියට නෙවෙයි. මේ විදිහට අතීතයට හෝ අනාගතයට යන්න හේතු වෙච්ච හේතු දකින්න පටන් ගන්නවා. අපේ හිත අතීතයට යන්න හෝ අනාගතේ කරා යන්න බලපාපු යම් කිසි හේතුවක් තියෙන්න පුළුවන්. ඇහැට දැකපු රූපයක් හින්දා යන්න පුළුවන්. කනට අහපු සද්දයක් හින්දා යන්න පුළුවන්. නාසයට දැනෙච්ච ගඳ සුවඳක් හින්දා වෙන්න පුළුවන්. දිවට දැනෙච්ච රසයක් හින්දා වෙන්න පුළුවන්. කයට දැනෙච්ච පහසක් හින්දා වෙන්න පුළුවන්. එහෙම නැතිනම් හිතට ආපු අරමුණක් හින්දාම වෙන්නත් පුළුවන්. මේ විදිහට අපි අපේ සිත හඳුනා ගන්නට උනහම මේ හිත අතීතයට ගිහිල්ලා තියෙනවා යයි එහි නතර වෙනවාට වඩා දහමට ලැබි ශ්‍රාවකයා මේ දෙයට හේතුව හොයා ගන්නවා. හේතුව අවබෝධ කරනවා. මේකේ රහස පින්නතුනේ අපි අතීතයට ගිය විදිය හඳුනා ගැනීම ඉතාමත්ම හොඳයි. ඒ දේ තුලින් තමයි අපි ඉන්නේ කොහෙද කියන එක වර්තමානයේදී තේරෙන්නේ. හැබැයි ඒ ප්‍රමාණවත් නොවෙන්න පුළුවන් අනාගතයේදී මේ ආකාරයේ වූ දුකක් ඇති වෙන්නට අපිව හේතු භූත වෙන මූල ධර්මයෙන් නිදහස් වෙන්න අතීතයට ගියායි කියලා දැන ගැනීම පමණක් ප්‍රමාණවත් නොවෙන්න පුළුවන්. ඒ ආකාරයේ අවස්ථාවක් වුණොත් අපි භාවිතා කළ යුතු හොඳම වැඩපිළිවෙල තමයි ක්‍රියාත්මක කළ යුතු හොඳම සිද්ධිය හොඳම ක්‍රමය මූල ධර්මයේ තමයි මේ අතීතයට යන්න හේතු වෙච්ච කාරණේ මුල හොයන එක. ආපස්සට බලන එක. මොන දෙයක් ආරම්භයාද කිනම් වූ කාරණාවක් කේන්ද්‍රගත කරගෙනද මූලික කරගෙනද මේසා දුර මේ සිතුවිල්ල රැගෙන ආවේ හෝ මේසා දුර මේ ගැටලුව රැගෙන ආවේ මේ වචනේ මේ විදිහට ක්‍රියාත්මක වුණේ මේ විදිහට වැඩ කරන්නට හිතන්නට අපේ හිත පෙළඹුණේ හෝ සමාජයේ මේ විදිහේ සිතුවිලි ගෙනල් දෙන්න හේතුනේ කියන ආකාරයට අපිට හැකි පමණ මේ ගැටලුවේහි මුල හඳුනා ගත්තා නම් පින්නතුනේ ඒක තමයි අනාගතයේදී මේ ආකාරයේ ගැටලුවක් ඉස්මතු වෙනකොට ඒ ආකාරයේ ගැටලුවකින් නිදහස් වෙන්න අපිට භාවිතා කරන්න තියෙන උපක්‍රමය.
මොකද මීට කලින් ඔය ඇත්තොත් මම ධර්මය අහන්න කලින් ඇහැට රූප බලන්ට ඇති, අනාගතයට අතීතයට දුවන්ට ඇති. කනට ශබ්ද අහන්නට ඇති, ඒවා හින්දා ඒ ආකාරයෙන් මෙනෙහි කරන්නට ඇති. අපි දන්නේ කල්පනා කර කර ඉන්නවා හීනමාමා දවල් හීන දැක දැක ඉන්නවා කියන එක විතරයි. මේකෙන් අයින් වෙන්නේ කොහොමද කියන ගැටලුව අපිට තිබ්බා. මේ හිත නතර කරගන්නේ කොහොමද කියන ප්‍රශ්නාර්ථය අපි ගාව හැමදාම තිබ්බා. දන්නේ නැහැ කොහොමද අයින් වෙන්නේ කියලා. හැබැයි දැන් ධර්මයේ පුරුදු කරන හින්දා සාමාන්‍ය ජීවිතයේදී පවා අපිට සිතුවිලි පැන නගිනකොට උත්සාහවන්ත වෙන්න පටන් ගන්නවා අපේ මේ ආපු සිතුවිල්ලේ කොහේ නමුත් කොනක් තියෙන්න ඕන කියලා. ඒ දැනෙන කොන හෝ තේරෙන කොන තේරෙන ආරම්භය 100%කම ආරම්භයක් නොවෙන්න පුළුවන් කමක් නැහැ. දැනට අපිට තේරෙන ආරම්භය දැනට ආරම්භය හැටියට තියාගන්න. අතීතය ගැන හෝ අනාගතය ගැන හිතන ඒ ආකාරයේ සිතුවිල්ලකට යන්න අපි යොමු කළේ අසවල් වූ ආරම්භක ලක්ෂයයි මූලධර්මයයි හේතුවයි කියලා අපි දැනට හඳුනා ගනිමු. මේ කාරණය තුළ තියෙන ලාභය මීළඟ අවස්ථාවකදී පින්නතුනි ඒ ආකාරයේ රූපයක් දකිද්දී, ශබ්දයක් අහද්දී, ගඳ සුවඳක් දැනගද්දී, දිවට රසයක්, කායට ස්පර්ශයක් වගේම වාසනාවකට හිතට මොනවා හරි අරමුණකුත් පහළ වෙද්දී අපේ පරණ පුරුදු හිත අනාගතයට හෝ අතීතයට අරගෙන යන්න අපි යොමු කළාට අලුතෙන් අපි පුරුදු කරලා තියෙන හිත ඒ වගේ දුරකට නොයන්නට අපිට කියා දෙවි. හේතුව තමයි එයා දන්නවා මේ විදිහට සිතුවිලි මාලාවක රැඳුනොත් එලි ගලි හිටියොත් ඒකෙන් ලැබෙන පාඩුව ඒකෙන් තියෙන දුක කොච්චරද කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ධර්මයේහි එක්තරා විදිහකට පිනතුනේ කේන්ද්‍රස්ථානයේ වෙන්නේ දුක. මේ දුක කියන දෙය අපි කවදා හෝ දවසක භුක්ති විඳපු දෙයක් ගැන දැන් දුක් වෙනවා වෙන්න පුළුවන්. අනාගතයේහි හෝ භුක්ති විඳින්න තියන දෙයක් ගැන දැන් දුක් වීමක් වෙන්න පුළුවන්. මම මේ කියන්න උත්සාහ කරන්නේ තථාගතයන් වහන්සේ දේශනා කොට වදාළේ අතීත දුක ගැන හෝ අනාගත දුක ගැන නෙවෙයි. මේ වර්තමානයේ තුල අතීතයේ ආරම්භය, අතීතයේ නිසා, අනාගතයේ නිසා අපි භුක්ති විඳින මේ වර්තමාන දුක ගැන බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ. ඒ දෙයට හේතුව අතීතයේ හින්දා වෙන්න පුළුවන්, ඒ දෙයට හේතුව අනාගතයේ හින්දා වෙන්න පුළුවන් කියන අපි සලකන්න පුළුවන්. නමුත් තව ටිකක් ගැඹුරට ගිහිල්ලා බලනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ දුක කියන දේ සනාතන සත්‍යයක්. මේ ලෝකේ කාටත් අත්දකින්නට මුහුණ පාන්නට සිද්ධ වෙනවා. ඊටාත්ම දුගී දුප්පත් කෙනාගේ ඉඳලා මහා ධන කුවේරයා දක්වාම ඒ කෙනාට අදාළ වෙන විදිහේ ඒ කෙනාගේ මට්ටම් වලට හරියන ගැළපෙන ඔබින විදිහේ දුක් කවුරුත් භුක්ති විඳිනවම තමයි. අපිට මේ දුකෙන් පලා යන්නට පුළුවන් කමක් නැහැ. ඒ දෙයට ඍජු මුහුණ දෙනවා හැරෙන්නට. ඒ දෙයට මුහුණ දෙනකොටත් අපි එවන් වූ ආකාරයේ දුකකට පත්ුනේ හෝ පැමිණුනේ මොකද්ද කියලා තේරුම් බේරුම් ඇති කර ගන්න නම් අපි දැන් මොකද කරන්න ඕන? මේ දුක හදාගන්න හේතු වෙච්ච මුල් කාරණේ හඳුනා ගන්න ඕන. ඒ මුල හොයාගත්තාම, මුල අවබෝධ කරන්න පටන් ගත්තාම අනාගතයේදී අපිට ඒ ආකාරයේ දුක් ඇති වෙනවා නම් හෝ කරදර බාධක පැමිණෙනවා නම් ඒ ආකාරයේ කරදර බාධකයන් හඳුනා ගන්නට මේ කියන දේ අරඹයාගෙන මීට කලින් නම් මෙන්න මේ ආකාරයේ ප්‍රතිඵලයකුයි ලැබුණේ කියලා කියන විශේෂ නුවණ අපිට පහළ වෙන්න පටන් ගන්නවා. සම්පන්න විද්‍යාචරණ ප්‍රතිසත සතිමත් භාවය පුරුදු කරන කෙනාට පින්නතුනේ ලැබෙන
දායාදයන්ගෙන් එකක් තමයි මෙන්න මේක. අතීතේ කියවන්න පුළුවන් වෙනවා, අනාගතේ දකින්න පුළුවන් වෙනවා. මේක එකහම සමාන වෙන විත්‍ය බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මනාකොට දමනය කරන ලද අශ්වයෙක්, එහෙම නැතිනම් අපේ කාලේ හැටියට ගත්තොත් එහෙම ගවයෙක්, ඒ සතාට යන් කියලා කියනකොට එයා දන්නවා කොහාටද යන්න ඕන කියලා. හැරෙන්න ඕන විදිහට ඒ වචනේ කියනකොට එයා දන්නවා කොහාටද හැරෙන්න ඕන කියලා. මෙන්න මේ ආකාරයෙන් අපේ ජීවිතයත් මනාකොට හුරු කරවන්න කියලා කියනවා ධර්මයේ තුල ජීවත් වෙන්න. එතකොට ඔය කියන සතිපට්ඨානය වඩන්නට අපිට වෙනම භාවනා ආසනයකට යන්න ඕන නැහැ. වෙනම සක්මන් මළුවක් හදාගන්න ඕන වෙන්නේත් නැහැ. හැබැයි ඒ වෙනුවට සාමාන්‍ය ජීවිතයේ තුලදී Tamanට සිහියෙන් ඉන්න අවශ්‍යයි කියලා කියන මේ ආරාධනාව පමණයි සිදු කරගත යුතු වෙන්නේ. මේ ආකාරයට අපිට නැවත නැවත සතිමත් වෙන්නට අපේ හිතට යෝජනා එකතු කරන්න පුළුවන් නම්, කරුණු කාරණා කියලා දෙන්න පුළුවන් නම් මම මේ මොහොතේ සතිමත් විය යුතුයි කියලා. තොර තෝංචයක් නැතුව ගියපු සිතුවිලි ලෝකයක, කල්පනා ලෝකයක, බාධක ලෝකයක, හිරිහැර ලෝකයක තනි වෙන එක නතර වෙන්න යනවා. ඒ නතර වෙන්නේ අපි ඒක එතනින්ම කපා කොටා දාන්න හෝ විසඳන්න උත්සාහ වෙන හින්දා නෙවෙයි. මෙතනට ගියේ කොහොමද කියලා හඳුනා ගන්න හින්දා. ඒතකොට පින්නතුනේ අතීතයේ තුලදී අපි හදාගත්ත මොන හරි කාරණාවක දුකක් භුක්ති විඳින්න තියෙනවා නම් අපි හිත හදාගන්නේවි ආවදේ සිදු කරපු නිසායි මේ දේ සිද්ධ වුණේ කියලා. මෙන්න මේවත් එක්ක තමයි අපි හේතුඵල ධමයක තියෙන සත්‍යතාවයේ ප්‍රායෝගිකව භුක්ති විඳින්න පටන් ගන්නෙ. මේ විදිහේ හේතු තියෙනකන් අසවල් විදිහේ රූප හෝ රූපයේ අසවල් ආකාරයට බලන විදිහ තුල, අසවල් ආකාරයට බලන ඒ ස්වභාවය තුල අසවල් වූ ආකාරයේ දුක් වේදනා විඳින්න සිද්ධ වෙනවා. ශබ්දය අසවල් ආකාරයෙන් ශ්‍රවණය කිරීම තුළ, ගන්ධය අසවල් ආකාරයෙන් ආග්‍රහණය කිරීම තුළ, රසය අසවල් ආකාරයෙන් භුක්ති විඳීම තුළ, ස්පර්ශය අසවල් ආකාරයෙන් හැඳිනීම තුළ, සිතවිල්ල අසවල් ආකාරයෙන් කියවීම තුළ හෝ හඳුනා ගැනීම තුළ මෙන්න මෙවන් වූ දුක් හටගන්න බව අපි හඳුනා ගනීවි, තේරුම් බෙරුම් ඇති කර ගනීවි. එතකොට මේ හේතුව තියෙනකොට අර ඵලය ඇති වෙනවා නම් අපි ඊළඟ ටිකට ගනීවි පින්නතුනේ ඒ රූපය බලන්ට අර කියාපු දුක ඇති කරන කෝණයෙන් නිදහස් වෙලා, ශබ්දය අහන්ට දුක ඇති කරන අදහසෙන් නිදහස් වෙලා, නාසයට ගඳ සුවඳ දැනගන්නට දුකක් නිෂ්පාදනය කරන්න හේතු වෙච්ච විදිහේ ඒ ප්‍රභවයෙන් නිදහස් වෙලා, ශබ්දය අහන්ට ගඳ සුවඳ දැනගන්නට, කායට ස්පර්ශය, දිවට රසය වගේම හිතට අරමුණු හිතන්ට අපි ඉගෙන ගනීවි. මෙන්න මෙතනිනුයි උපාදානයෙන් නිදහස් වෙන්නේ අපේ හිත. අල්ලා ගැනීමෙන් ඕනකමෙන් නිදහස් වෙන්නේ. ඉතින් මේ ආකාරයේ ජීවිතයක එතකොට ඇති කරගෙන තියෙන ගුණාංග ගැන දහම් පදේ දණ්ඩ වර්ගයේ 16 වෙනි ගාථා රත්නයේදී දේශනා කරනවා. අපි සද්ධාවෙන් යුක්ත වෙලා තියෙනවා. සීලෙන්, වීරයෙන්, හිතේ තැන්පත්කමෙන් සහ ධර්මතා විනිශ්චය කිරීමෙන් යුක්ත වෙලා තියෙනවා. මෙන්න මේ ගුණාංගයන් වලට බුදුරජාණන් වහන්සේ දේශනා කරන සම්පන්න විද්‍යාචරණා ප්‍රතිසතන්ත විශේෂ නුවණ ඇති කරගෙන තියෙනවායි කියලා. අනේ ඒ ආකාරයක ජීවිතයක් ගත කර නැතෝ ජහිසත දුක්ඛ මිදං අනප්පකම් මේ සංසාර දුකෙන් නිදහස් වෙනවායි කියලා දේශනා කරනවා.